3,80,000ක් වගේ මුදලක් ඔයාගේ අතේ තියෙනවා නම් මේ ත්‍රි රෝද රථය ලීසින් එකක් මාර්ගයෙන් ඔයාට මිලදී ගන්න පුළුවන්. මේ වාහනය ගැන සම්පූර්ණ විස්තරයක් වීඩියෝ එකේදී කතා කරනවා. වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. හිමිකරුගේ දුරකථන අංකය වීඩියෝ එකේ අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරලා අවශ්‍ය වැඩි විස්තර දැනගන්න. ඔයාගේ ඕනෑම වාහනයක්, ඉඩමක්, නිවසක් දැන් ඉතාම ලේසියෙන් විකුණා ගන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න වගකීමක් සහිත වෙළඳ දැන්වීමක් ප්‍රචාරය කරගන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට කතා කරන්න. අපගේ දුරකථන අංකය පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. 2013 අවුරුද්දේ නිෂ්පාදනය ලංකාවේ මුල්ම ලියාපදිංචි කරපු මේ ඩබල් ඒ F කාණ්ඩයේ ත්‍රිරෝද රථය දැනට තියෙන්නේ අකුරැස්සේ පෝරඹ. පොත්පත් ඉතාමත්ම නිරවුල් නිවසේ පාවිච්චි කරන වාහනය ඇලෝ වීල්, අලුත් සීට්, අලුත් රෙදි, එන්ජින්, බොඩි පේන්ට් ඔරිජිනල්ම තත්ත්වයේ තියෙන මේ වාහනයට මේ හිමිකරු කියන්නේ අත්පිට මුදල 13,80,000ක්. ඔයාගේ අතේ 3.80ක් වගේ මුදලක් තියෙනවා නම් ඉතුරු 10,000 ලීසින්ම ලීසින් කරගන්න පුළුවන්. ඔයා දන්න ලීසින් ආයතනයක් එක්ක කතා කරන්න. මේ ත්‍රිරෝද රථය ගැන වැඩි විස්තර දැනගන්න මෙන්න හිමිකරුගේ දුරකථන අංකය 076 527 4500 076 527 4500 කතා කරලා වාහනය ගැන වැඩි විස්තර දැනගන්න. පහසු ගෙවීමේ ක්‍රමයට හෝ ඉතා මිල අඩුවට හොඳ වාහනයක් සොයා ගන්න නිසාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.